එසැනින් තොරතුරු නිවැරදිව දැන්ම දැනගන්න අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න. මෙන්න දැන් ලැබුණු ඉතා කනගාටුදායක පුවතක්. විචිත්‍ර ධර්ම කථික පූජ්‍ය බණ්ඩාරවෙල අමිතානන්ද ස්වාමින් වහන්සේ අද දහවල් කොළඹ ජාතික රෝහලේදී අපවත් වී තිබෙනවා. උන්වහන්සේ අපවත් වන විට 62 වන හැවිරිදි වියේ පසු වුණා. දීර්ඝ කාලයක් අසනීප තත්ත්වයේ පසු බණ්ඩාරවෙල අමිතානන්ද හිමියන් වසර එකහමාරකට ආසන්න කාලයක් ප්‍රතිකාර ලැබුවේ කොළඹ ජාතික රෝහලේ. කෙසේ වෙතත් උන්වහන්සේ අද දහවල් අපවත් වූ බවයි එම රෝහලේ නියෝජ්‍ය අධ්‍යක්ෂ වෛද්‍ය රුක්ෂාන් බෙල්ලන සඳහන් කළේ. පූජ්‍ය බණ්ඩාරවෙල අමිතානන්ද හිමියන්ගේ දේහය දොම්පේ කල්‍යාණ ධර්මාශ්‍රමයේ තැන්පත් කර තැබීමට නියමිතයි. විචිත්‍ර ධර්ම කථික පූජ්‍ය බණ්ඩාරවෙල අමිතානන්ද හිමියනි උතුම් නිර්වාණ සුවයෙන්ම සැනසේවා.